හායි යාළුවනේ, කොහොමද ඔයාලට? TNS Online Mart අපෙන් ගියපු තවත් ස්පෙෂල් ගිෆ්ට් බොක්ස් දෙකක් තමයි මේක. ස්පෙෂල් කියන්නේ මේක මට ගොඩාක් ස්පෙෂල් වෙනවා. හේතුව මේ ඕඩර් එක මට දුන්නේ නිව්සීලන්ත වලින්. නිව්සීලන්ත වලින් මගේ ඉස්කෝලේ හිටපු හොඳම ළඟම හිටපු හොඳම යාළුවෙක් තමයි මට මේ ඕඩර් එක දුන්නේ. ඇත්තටම කිව්වොතින් දැන් නම් ඉතින් ඉස්සර තරම් කතා බහක් නැති වුණාට එයා මේ ළඟදි තමයි දැනගෙන තිබුණේ මම ඔන්ලයින් චොක්ලට් බිස්නස් එකක් කරනවා කියලා. ඉතින් එයා හරි සතුටින් මට කිව්වා ඔයාට මං අනිවාර්යෙන් මේක බාර දෙනවා. ඔයා මේ ටික ගෙදරට ගිහින් දෙන්න මේක යවන්න කියලා. ඉතින් එයාගේ පානදුරේ ගෙදරටයි පිළියන්දල ගෙදරටයි තමයි මට මේ බොක්ස් එක යවන්න කියලා කිව්වේ. ඔය විදිහට ඩේරි මිල්ක්, ଟොබ්ලරෝන්, එතකොට බූනෝ, මාස්, කිට් කැට්, ෆෙරරෝ රොචර්ස්, එතකොට අනිත් බොක්ස් එකට නටේලා ඒ විදිහට ඇඩ් කරලා තමයි එයා මට මේ බොක්ස් දෙක හදන්න කියලා කිව්වේ. ඉතින් එයාට ස්පෙෂල් ඩේ එකක් තිබුණේ නැහැ. එයා කිව්වේ මේක ගෙදරට යවන්නයි ඕනේ කියලා. ඉතින් මට ඇත්තටම යවන්න නිදහස තිබුණා. මොකද ලොකු ප්‍රෙෂර් එකක් තිබුණේ නැහැ. එයා කැමති දවසක් කියලා කිව්වා. ඒ වගේම එයා මට මම යවන්න කලින් වෙනදා වගේම අනිත් කස්ටමර්ස්ලා වගේම විශ්වාස කරලා මට පේමන්ට් එක කරා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ බොක්ස් දෙක මම පැක් කරලා යවුවේ. හරිම සතුටින්. මොකද පුංචි කාලේ ඉඳන් හිතට හිටපු කෙනෙක් බිස්නස් එකක් කරනකොට එහෙම අත දෙනවා කියලා කියන එක, ඒක හරිම අමුතුම හැඟීමක්. ඉතින් අන්න ඒ වගේ තමයි මම මේක හරිම සතුටින්ම පැක් කරේ. ඉතින් යාළුවනේ, ඔයාලටත් පුළුවන් ඔයාලගේ ආදරණීයන්ට ඔයාලා ඉන්නේ රටක නම්, එහෙමත් නැත්නම් ඔයා ලංකාවේ කොහේ හරි දුරක හෝ ළඟක හෝ ඉන්නවා නම් අපි අමුතුම විදිහට අලුත්ම විදිහට ආදරේ ප්‍රකාශ කරන්න පුළුවන් අවස්ථාවක් තමයි මේක. පැණි රස චොක්ලට්. ඉතින් චොක්ලට් කියලා කියන්නේ ආදරය කරන්න පුළුවන් හොඳම විදියක්. ඉතින් ඔයාලත් කතා කරන්න TNS Online Mart අපිට කතා කරලා ඔයාලගේ ඕඩර් එක දැන්මම පර්චේස් කරලා ඔයාගේ ආදරණීයන්ට යවන්න.